ගහකොළ වලින් පිරුණු නිස්කලංක වටපිටාවක සියලු සුව පහසුකම් එක්ක රජෙක් වගේ ජීවත් වෙන්න ඔබත් කැමතිද? ඔබ මුණ ගැහෙන්න විසිටර් කෙනෙක් ආවොත් ඉන්න වෙයිටින් ඒරියා එකක්, විසිටර්ස් ලවුන්ජ්. රිලැක්ස් එකේ ඉන්න වෙලාවක පොඩි චැට් එකක් දාන ගමන් කොෆි එකක් බොන්න තිබුණොත් නියමයි නේද? කැෆේ ඇන්ඩ් බාර්. වර්ග අඩි 1102ක බෙඩ්රූම්ස් තුනක් තියෙන මාස්ටර් බෙඩ්රූම් එකට ඇටැච් වොෂ්රූම් එකක් වගේම කොමන් වොෂ්රූම් එකකුත් තියෙන 3 බෙඩ්රූම් මොඩල් ඇපාර්ට්මන්ට් එකකට තමයි අපි දැන් ඇවිත් ඉන්නේ. ඔබේ ජීවිතේ විශේෂ අවස්ථා හිතවතුන් 200ක් එක්ක විතර සමරන්න පුළුවන් ෆන්ක්ෂන් හෝල් එකක් බලමුද? විශේෂ අවස්ථාවක පිරිසක් එක්ක එකතු වෙලා කෑමක් බීමක් හදාගන්න අතපය දිගෑරලා වැඩ කරන්න පුළුවන් කිචන් එකක් තිබුණොත් කොහොමද? කමියුනිටි කිචන්. ඒ වගේම චිල් එකේ සින්දුවක් කියන්න, ඩාන්ස් කරන්න, ජීවිතේ සුන්දරතම මතකයන් එකතු කරගන්න පුළුවන් තවත් තැනක් තියෙනවා. කැරෝකේ රූම්. එදිනෙදා ජීවිතේ කාර්යබහුල වෙලා ඉන්න ඔබේ මානසික නිදහස වෙනුවෙන් ලොකු ඉඩකඩක් අපි වෙන් කරලා තියෙනවා. යෝග ව්‍යායාම සඳහා වෙන් වූ යෝග ඩෙක් එකක්, විශාල ගාඩන් ඒරියා එකක්, බර්ඩ් වොචින් ඒරියා එකක්, ඒ වගේම නිදහසේ පොතක් බලන්න කැමති ඔබ වෙනුවෙන් ලයිබ්‍රරි එකක්. මේ සියලුම පහසුකම් දැනටමත් The Palace ව්‍යාපෘතියේ ඔබ වෙනුවෙන්ම ඉදි වී අවසන්. ස්පෝර්ට්ස් කියන්නේ ඇක්ටිව් ලයිෆ්ස්ටයිල් එකකට නැතුවම බැරි දෙයක්. බැඩ්මින්ටන් කෝට්. ශාරීරික සුවතාවය කියලා කියන්නේ අපේ ජීවිතවල අතිශය තීරණාත්මක සාධකයක්. කාර්යබහුල රාජකාරී ජීවිතෙත් එක්ක ශාරීරික සුවතාවය පවත්වාගෙන යන එක, සමබරව පවත්වාගෙන යන එක ඊටත් වඩා වටින කාරණයක්. ඔබ දන්නවා මම මොකක් ගැනද මේ කියන්න යන්නේ කියලා. Fully equipped gymnasium. Balcony area පහක්, living area එක, dining area එක, kitchen area එක ඇතුළු ඔබ වෙනුවෙන්ම සැකසුණු සිහින නිවහන දැනටමත් සූදානම්. මේ වගේ මනරම් පරිසරයක ඉදිවුණු The Palace මිරිස්වත්ත ව්‍යාපෘතිය swimming pool, club house ඇතුළු තවත් පහසුකම් රැසක් සමගින් ඔබ අතට පත් වෙනවා. ගම්පහ නගර සභා සීමාවේ මිරිස්වත්ත හන්දියට ඉතා ආසන්නව නුවර පාරට මීටර් 100ක් ළඟින් අක්කර 13 හමාරක විශාල භූමි භාගයක ඉදිවුණු The Palace Miriswatta.